සිගරට් කියන එක අලුත් කියලා එකක් නැහැ. සිගරට් එක නම් සිගරට්. හරි. එතකොට සිගරට් එකේ දුම දුම්කොළ වලින් එන දුම ඉතාමත්ම හානිකරයි. එතකොට කුරුඳු වලින් එන දුම හානිකර නැහැයි කියලා කොහෙවත් හොයාගෙන නැහැ. එතකොට ඔය කුරුඳු සිගරට් එක මගේ කාලෙත් ගෙනාවා. මගේ කාලෙ ගෙනාවාම මම ඒකට තීන්දුවක් ගත්තේ නැහැ. මොකද ඒ පිළිබඳව මේ රටේ විශේෂඥවරු හිටියේ නාට සංවිධානය. මම නාටයකේ සභාපති විශේෂඥ වෛද්‍ය පාලිත අබේකෝන් මැතිතුමාට කතා කරලා මම ඔවුන්ගේ යැව්වා යොමු කරා නාට සංවිධානය. එතකොට දුමේ කියන එක කිසිම දුමක් පෙනහැල්ලට ඔරොත්තු දෙන්නේ නැහැ. හරිද? සාමාන්‍ය වාතය ඇරෙන්න වාතයේ ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් වැනි ඒවා ඇරෙන්නට ඒ මේකට වෙන කිසිම මේ දුමාරයක් හොඳ නැහැ. දැන් අපි කියමු ඕවා විතරක් නෙවෙයි වෙන රසායනික වායු. වලින් ඇයි මිනිස්සු මැරෙන්නේ? ඒ තරම් මේක මේ දුමාරය කියන එක නරකයි. එතකොට දැන් මේක උරලා මේව කරාම බලන්න ඉතින් අද ඇමතිවරේ රටට පේන්න මේව කරනවා. දැන් මට මේ විශේෂඥවරුන්ට කතා කරාම ඒගොල්ලෝ කිව්වේ මොකක්ද ඇමතිතුමා මේ රටට යන්නේ මේක විහිළුවක් නෙ වෙන්නේ මේ රටේ කියලා. ඒ කියන්නේ කවුද විහිළු සපයන්නේ? ඇමතිවරු. ඉතින් මෙවැනි විහිළු සපේන ඇමතිවරු තමයි මේ රටේ බේරගන්න දේශප්‍රේමය ගැන කතා කරන්නේ. ඉතින් ඒකෙන් තේරෙනවානේ ඒ ඔක්කොම පිළිබඳ මොන අවබෝධය තියෙන්නේ කියලා. තමන් ඉගෙන ගත්තේ නැතිකම තමන් පෙන්නනවා. පෙන්නන්නේ කවුද? මේ රටේ මුළු දරු පරපුරටම පෙන්නනවා. හරිද? මේක ඉතාමත් භයානකයි. මේ ඇමතිවරේ මේ වගේ සිගරට් එකක් බිව්වහම ඇත්තටම නියම රටක් තියෙනවා නම් ආණ්ඩුවක් තියෙනවා නම් එලවන්න ඕනේ කැබිනට් මණ්ඩලයනොත්. ඉතින් මෙවැනි මේවකක් මෙවැනි දෙයක් ඇත්තට මේ සියලු දත්තයන් ගැන කිසි අවබෝධයක් නැතුව මේ ව්‍යාපාරිකයන්ට පුළුවන් වෙලා තියෙනවා අද ඇමතිවරුන්ව ගෙනිහිල්ලා ටීවී මේව කළා ලැජ්ජ නැතුව තමන්ගේ තියෙන තමන්ගේ ඒ කම්පැනි වල හදන බාහන්න මේව කරන්න. තව ටික කාලයක් යනකොට තව ඇමතිවරයෙක් ඇවිල්ලා කසිප්පුත් බීලා කියයි ඒකෙත් තියෙන හොඳ තියෙනවායි කියලා. ඒවයිත් හොඳ තියෙනවායි කියලා. හොඳේ මත්පැන් වල නොයෙකුත් ඒවා ගෙනහලා කියයි මේ වගේ රට කොහාටද යන්නේ අද? මේ තියෙන සෞභාග්‍ය දැක්මකටද මේ සෞභාග්‍ය විනාශ වීම කරාද යන්නේ? Breaking Dr. K.